මේ යුගය හරියට තරුණ මහත්තුරු බණ අහන කාලේ, හරියට තරුණයෝ ධර්මය වැළඳ ගන්න කාලේ. කොච්චරද කියනවා නම් පින්නතුනේ, ඔය අම්මා කෙනෙක් ඔය ෆොටෝ එකක් එවලා තියෙනවා. කොල්ලට අවුරුදු 22යි ද 21යිද වන්න. තාත්තගේ රෙදි හෝදනවා ටැප් එක ගාව දාගෙන. කොල්ලා හා අම්මා කියනවා, හාමුදුරුවනේ දවසක් දෙකක් මේ හාමුදුරුවෝ කෙනෙක් බණ අහනවලු බලනකොට. ඇහුවලු දැන් කවුද අම්මලාට බණ අහන්න ගියා? අර පුතා. ළමයි තමයි පෙන්නන්නේ. ළමයිට තමයි ඌමනාව තියෙන්නේ. ඒ අම්මා කියනවා හාමුදුරුවනේ කොල්ලා වෙනදා රෑ 10 11 වෙනකන් ගෙදර ආවේ නෑ. මොන හේතුවක්ද දන්නේ නෑලු. දැන් අපි කනකොට කොල්ලට බත් කන්න ඕනලු. තාත්තගේ රෙදි ටික හෝදනවලු. කියනවා තාත්තා හිටිය දරුවෝ අතෑරලාලු. ඒවා හැදෙනවා. දෙමව්පියන්ට ලොකු වගකීමක් තියෙනවා. ඔය එක තාත්තා කෙනෙක් මට කියනවා මේ පැත්තේ වල කොල්ලෝ ගංජා ගන්නවද නෑ? නැතුව ඇති මං හිතන්නේ. නෑ, බොහෝ පැතිවල ගංජා නම් තව කොහෙද මේ අවුරුදු 16 17 පැටව් ඇච්චෝ බැච්චෝ ගැහුවොත් එහෙම දෙකට කැඩෙනවා. අර බයිසිකල් ගත්තාම ඉමක් කොනක් නැතුව යන ළමයි ඉන්නවද මේ පැතිවල? ඉන්නවා. මං දැකලා තියෙනවා සමහර ළමයි අනේ පව්. හෙල්මට් එක දැම්මහම කුකුළට තොප්පිය දැම්මා වගේ. ඔළුවට වඩා හෙල්මට් එක ලොකුයි. එහෙම තියෙනව නේද අර? දිගට. මේ බයිසිකල් පව් ඉතින් ඒ දරුවෝ. ඒ දරුවෝ මේ තැන්වල ඉන්නවනම් දැන් ඔය මං කියනවට සාක්කුවටත් දාන්න ලයිට් එකක් හරි තියෙනවා සාක්කුවේ. ඒ උන්ගේ සාක්කුවල තුන් කළ බලු. හුණු පැකට්. ඔය පෙති. බොහොම ඉක්මනට මේවට හුරු කරන සමාජය. එක තාත්තා කෙනෙක් කියනවා කොල්ලට අවුරුදු 16යි හාමුදුරුවනේ ළමයා ටිකක් මුරණ්ඩුයිලු. මං ඇහුවා දැන් ඔය ඇත්තෝ මොකද කරන්නේ මුරණ්ඩුකමට? මං ටිකක් තදට ඉන්න පටන් ගත්තලු එතන ඉඳන්. මේ ඇත්තොත් එහෙම ළමයි දඟයි නම් අම්මලා තාත්තලා මොකද කරන්නේ? තදට ඉන්නවා. ඌවා දඩ ගොන් වැඩ පින්නතුනේ. මෝඩකම් මොනවාද? ළමයිට තදට ඉන්න එක. මම ඇහුවා අර තාත්තගෙන් කොල්ලා එහෙනම් මත්ද්‍රව්‍ය වලටත් හුරු වෙලා ඇත්තේ කියලා. නෑ එහෙමනම් දැනගන්න නෑලු අම්මගේ වැඩේ හැම වෙලේම කොල්ලා කට ඉබින එකලු. කොහේ හරි ගිහින් ආපු ගමන් මොකද කරන්නේ? කට ඉබින. මම ඇහුවා අර තාත්තගෙන් ඔය තදට ඉන්න මතක් වුණා වගේම කවද්ද ළමයාත් එක්ක අන්තිමට බත් කටක් කෑවේ? මතක නෑ. මේ තාත්තලාට මතකද? කවද්ද කොල්ලට අන්තිමට බත් කටක් කැව්වේ? කවද්ද ළමයාගේ ඔළුව අත ගෑවේ? එතකොට කියනවා මේ එහෙම බුරුලට ඉඳලා බෑලු. මං ඇහුවා අර තාත්තගෙන් කවද්ද අන්තිමට කොල්ල අරගෙන මගේ පුතේ කියලා තුරුල් කරගත්තේ? එක දවසක්වත් නෑ. අර බෙදාගෙන ඉන්නව නේද ගෙවල් වල? මේ තාත්තා සැරට ඉන්නවා අම්මා බුරුලට ඉන්නවා. අනේ කවුද ඔය කියන්නේ? හදාගත්ත මනස්ගාත. වෙන්නේ දරුවෝ ඈත් වෙන එක විතරයි. මං අපේ තාත්තලාට කියනවා. ඔය ඇත්තොන්ගේ අර බජාර් භාෂාවෙන් කියන්නේ ආතල්නේ. ඔය ඇත්තන්ගේ ආතල් හින්දා දරුවෝ නැති කරන්න එපා. ඒ මොකද්ද? දරුවොත් එක්ක බත් කටක් කාලා බුදිය ගන්න තියෙන වෙලාව කොහෙවත් යන උන් එක්ක බොණ්ඩ දා ගන්න එපා.. බිරිඳයි දරුවෝයි එක්ක ගෙදර ඉන්න තියෙන වෙලාව. කොහෙවත් යන මිනිස්සුන්ගේ පාටි වලට ගිහිල්ලා වැඩක් තියෙනවද? එක බිරිඳයි දරුවෝයි එක්ක ඉන්න නිදා ගන්න බත් ටික කන්න වැළඳ ගන්න තුරුල් කරගන්න තියෙන වෙලාව හම්බ කරන්නම යට කරන්න එපා. මේවා නම් පුරුදු වෙන්න වෙනවා පින්නතුනේ. ගෙදරක ආදරය තියෙන්න ඕන. ගෙදරක ව්‍යාපාදය නැති කරන්න පළමු තැන ගෙදර වෙන්න ඕන. වෛරය, ක්‍රෝධය, ද්වේෂය පටන් ගන්නෙ ගෙදරින්. ඒක එතනින් නැති කරන්න පුරුදු වෙන්න ඕන. ඒ නිසා කාලෙකින් හම්බෙච්ච මනුස්සාත්භාවය තුළ කුලප්පුව නවත්ත ගන්න. හරි නිහතමානී වෙන්න.